හායි අද වීඩියෝ එකෙන් අරගෙන ආවේ කොහොමද සිංහලෙන් කර කර හිටියා නැතිනම් කර කර හිටියේ කියන මේ අදහස ඉංග්‍රීසි භාෂාවෙන් අපි කොහොමද ප්‍රකාශ කරන්නේ. ඉතින් දිගටම වීඩියෝ එකත් එක්ක එකතු වෙලා හිටියොත් ඒ ගැන ඔයාලට ඉගෙන ගන්න පුළුවන්. ඒ වගේම තමයි මේ වගේ ගොඩාක් පැටර්න්ස් Clear English channel එකේ අපි කරලා තියෙනවා. description box එකේ links දාන්නම් check කරලා බලන්න. ඔයාටත් පුළුවන් ඔයාගේ English knowledge එක මේ pattern මගින් වැඩි කරගන්න. එහෙනම් අපි යමු වීඩියෝ එකට. So let's go to the video. යාළුවනේ ඔයාට මේ වගේ සිද්ධි ඕනි තරම් ඇහිලා ඇති. අම්මා උය හිටියේ. ඇය සින්දු කිය හිටියේ. ඉතින් මේ අදහස් ප්‍රකාශ කරන්න අද පැටර්න් එකේදී අපිට උදව් වෙන්නේ was were කියන මේ පද දෙක. ඉතින් ඔයා channel එකට අලුත් කෙනෙක් නම් subscribe කරන්න අමතක කරන්න එපා. ඒ වගේම තමයි මම දාන වීඩියෝ ළඟටම ගෙන්ව ගන්න ඕනේ නම් notification උත් all දාගන්න. එහෙනම් අපි යමු කොහොමද මේ පැටර්න් එකට අදාළ විශේෂ කරුණු ටික වෙන්නේ කියලා බලන්න. හොඳයි යාළුවනේ කර කර හිටියා කියන පැටර්න් එකේ verb එක තියන්න ඕනේ කොහොමද කියලා මුලින්ම අපි බලමු. ඉතින් මේ verb එක තියන්න ඕනේ present participle වලින්. හිතන්න present participle වලින් තමයි කර කර හිටියා කියන පැටර්න් එකේදී අපි හැමෝම verb එක තියන්න ඕනේ. example එකක් විදිහට walking, eating, reading බලන්න මේ verb එකට ing එකතු වෙලා තියෙනවා. ඉතින් present participle වලදී base form verb එකට ing එකතු වීමක් සිද්ධ වෙනවා. එහෙනම් මගේ ආදරණීය යාළුවනේ කර කර හිටියා කියන pattern එකේදී verb එක එන්නේ present participle වලින්. එහෙනම් යමු ඊළඟ slide එකට. බලන්න I, she, he, it, Kamal මේවා යාළුවනේ singular subject. ඉතින් මේ singular subject වල නිසා අපි මෙතනදී යොදාගන්නේ was. ඔයා දන්නවා she, he, it, Kamal මේවා අයෙක් නිරූපණය වෙන්නේ. ඒ නිසායි was යොදාගත්තේ. next one you, we, they මේවා යාළුවනේ plural subject. ඒ නිසායි were යොදාගන්නේ. ඉතින් were කියන්නේ බහුවචන subject සඳහා අපි යොදා ගන්නා පදය. මගේ යාළුවන්ට දැන් verb එක සහ subject එක අනුව තිබිය යුතු was were පදය ගැන අදහසක් ඇති. එහෙනම් අපි යමු වාක්‍ය රටාවන් ගොඩනැගීමේ structure එක වෙතට. subject plus was or were plus verb. බලන්න subject කියන්නේ ක්‍රියාව කරන කෙනා. ඉන්පසුව subject එකට අනුව was හෝ were තබන්න. ඉන්පසුව යාළුවනේ present participle verb එක. නැතිනම් ing form එකෙන් verb එක තියන්න ඕනේ. එහෙනම් අපි බලමු කොහොමද මේ කර කර හිටියා කියන අදහස ඉස්මතු වෙනසේ වාක්‍යයන් නිර්මාණය කරන්න කියලා. පළවෙනි වාක්‍ය I was thinking about mother. මම අම්මා ගැන හිත හිටියේ. බලන්න මම නිසා was දැම්මා. මං කිව්වා verb එක තියන්න ඕනේ present participle වලින්. ඒ නිසායි thinking උනේ. ඉතින් දැන් ඔයාලට තේරෙනවා I was thinking about mother. මම අම්මා ගැන හිත හිටියේ. next one she was watching film. ඇය ෆිල්ම් බල හිටියේ. බලන්න ඇය කියන්නේ ඒක වචනයක්. එනිසා යාළුවනේ was වලින් තිබුණේ was watching. ing form එකෙන් verb එක තියෙනවා she was watching film. ඇය ෆිල්ම් බල හිටියේ. next one they were playing cricket. ඔවුන් ක්‍රිකට් සෙල්ලම් කර හිටියේ. බලන්න යාළුවනේ they කියන්නේ බහුවචනයක්. එනිසායි were එන්නේ. ඒ වගේම play in. බලන්න verb එකකට ing add වෙලා තියෙනවා. ඒ වෙන්නේ present participle නිසා. ඉතින් දැන් මගේ යාළුවන්ට තේරෙනවා බහුවචනයකදී පවා එන්නේ were කියන එක ගැන. next one Kamal was studying books. Kamal පොත් පාඩම් කර හිටියේ. බලන්න Kamal කියන්නේ ඒක වචන subject එකක්. එනිසායි was ආවේ. present participle විදිහට ing add වෙලා තියෙනවා. next one he was running. ඔහු දුව හිටියේ. බලන්න run කියන්නේ දුවනවට
present participle වෙද්දී ing add වෙනවා. එතනදී running වෙනවා. he කියන්නේ ඒක වචන singular subject එකක්. ඒ නිසායි was යෙදුනේ. ඉතින් මගේ ආදරණීය යාළුවන්ට දැන් පැහැදිලි ඇති කොහොමද මේ කර කර හිටියා කියන අදහස ඉංග්‍රීසි භාෂාවෙන් ප්‍රකාශ කරන්න කියලා. ඉතින් අද වීඩියෝ එක හොඳ නම් ලයික් කරන්න, ඔයාගේ යාළුවන්ටත් බලන්න, ෂෙයා කරන්නත් අමතක කරන්න එපා. යාළුවනේ ගොඩක් අය වීඩියෝස් බලන්නේ channel එක subscribe නොකර. ඒ නිසා subscribe කරලා Clear English channel එකත් එක්ක එකතු වෙන්න කියලා ආදරයෙන් මතක් කරනවා. එහෙනම් මේ වගේ වැදගත් English වීඩියෝ එකකින් ඉක්මනින්ම අපි හම්බ වෙමු. එහෙනම් අදට මම ගිහින් යන්නම්. Bye. See you next time.